ඔයාලා ගාව නැද්ද අර කරකවන්න පුළුවන් ෂූ එක? කරකවන්න පුළුවන් ෂූ එකක්ද? මෙහෙම කරකවන්න දෙන ලේසි කර කර දඟලන දෙයක් නම් නෑ ඉතින්. සිරාවට? ඔව්. කොහෙද දැක්කේ ඕක? මං හිතන්නේ මං දැක්කේ පිටරට වීඩියෝ එක. ලංකාවේ දැකලා නෑනේ. ලංකාවේ ඔය වගේ ෂූ ගන්නවා නම් මම හිතන විදිහට බෙස්ට් ට්‍රෙන්ඩ්ස් එකෙන් විතරයි පුළුවන්. Oh my God! ඔයා බලපු වීඩියෝ එක මෙන්න මේ වගේ ෂූ එකක්ද කියලා බලන්න. ඔව් ඔව් ඕක තමයි. මේකද බැලුවේ? ඕක මෙහෙම කරකවන්න නේද තියෙන්නේ? අනිවාර්යයෙන්ම බලන්න මේකේ ලේස් ගැට ගගා ඉන්න ඕනේ නෑ. ඒක නම් මෙහෙම කරවනකොට අර සද්දෙකුත් එනවා. මාර ඊසි. මාර ඊසි, මාර ට්‍රෙන්ඩි. අලුත් කට්ටියට දාන්න පුළුවන් හොඳ ෂූ එකක් තමයි මේක. කරකවලා දාන්න. බලන්නකො නිකන් අතට අරගෙන. ආයි ලෙදර් එකත් මාර කම්ෆර්ටබල්. හොඳයි නේද? මේ වගේ ඩිසයින් එකක් ඔයා ලංකාවේ කොහෙවත් දැකලා නැතුව ඇති. Wait a minute. Who are you? සද්දෙකුත් එනවා. එනවා නේ? බ්ලැක් කලර් එකෙන්ම දෙන්න. මේක ඕනේද? එකක් ඇතිද? ඇති. එහෙනම් මම මේ පැක් කරන්නද? පැක් කරන්න. හරි මල්ලි මැඩම්ට මේක පැක් කරලා දෙන්න. එහෙනම් ජය වේවා වැඩේ ගොඩනේ. Thank you so much..